සාදරයෙන් පිළිගන්නවා මගේ පළවෙනි වීඩියෝ එකට. අද යන් ඉතින් අද වැස්ස දවසක් වැඩ කරන්නත් කම්මැලි. කමක් නෑ, ඒත් අපි යන් වැඩ කරන්න. වැඩ කරලා ඉවරලා පොඩ්ඩක් වැස්ස අඩු වුණ හින්දා මමයි බල්ලයි ගියා පොඩ්ඩක් ඇවිදින්න. පොඩ්ඩක් සීතල විඳ ගන්න. සීතල වැඩි තමයි. සනීපයක් හින්දා සීතල විඳ ගන්න අපි ගියා. වැස්ස හින්දා මොනවත් කම්මැලි ගමන කරන්න නැති හින්දා පොඩි ෆිල්ම් එකක් දාගෙන බලන්න පටන් ගත්තා. අද කරේ මිනි ව්ලොග් එකක්. තව ඉස්සරහට එනවා ලොකු වීඩියෝස්. ඒවා බලා ගන්නත් එක්ක මාව සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා යන්න. පොඩ්ඩක් ෂෙයා පාරකුත් දාන්න. එහෙනම් අපි වෙන වීඩියෝ එකක හම්බෙමු. Thank you බැලුවට.